Welcome to my YouTube channel English from Europe. Europe ඉඳන් ඉංග්‍රීසි අදත් අපි මේ වීඩියෝ එක කරන්නේ නෝර්වේ ඉඳන්. ඊටම ලස්සන රටක්, සීතල රටක්. ඉතින් ඕගොල්ලෝ මගේ channel එක අද බලන කෙනෙක් නම් මම ඕගොල්ලන්ට මතක් කරනවා කරුණාකරලා මගේ channel එකේ English grammar යටතේ දාලා තියෙන වීඩියෝ නැරඹීමෙන් අනතුරුව අනිත් වීඩියෝ බලන්න කියන කාරණේ. ඒත් එක්ක මගේ free classes තියෙනවා. මේ ඒවල join වෙන්න පුළුවන්. ඒත් එක්ක මගේ paid classes තියෙනවා IELTS වලට සහ O level ළමයිට. ඉතින් ඒ වලට සහභාගී වෙන්න පුළුවන්. කැමති අයට free class එක join වෙන්නත් පුළුවන්. right මොනවා කරත් මම මගේ YouTube එක හරහා මේ වගේ නොමිලේ වීඩියෝ හැමදාම දාන ඕගොල්ලන්ට ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කර ගැනීමට. right ඉතින් ඕගොල්ලන්ට ඒ online class වල join වෙන්න පුළුවන් free class වලට. right දැන් බලන්න ළමයි ඕගොල්ලෝ මගේ channel එකට යන්න English from Europe. ඒකේ playlist කිහිපයක් තියෙනවා. ඒකේ ප්‍රධානම playlist එක තමයි English grammar කියන playlist එක. එතකොට මේ English grammar කියන playlist එකේ ළමයි දාලා තියෙන වීඩියෝ මේ English grammar කියන playlist එක click කරලා ඒකේ තියෙන වීඩියෝ ඔක්කොම බලන්න කියන කාරණේ මතක් කරන්න කැමතියි. ඒවා නැරඹීමෙන් අනතුරු අනිත් වීඩියෝ වලට බලන්න කියන කාරණේ මතක් කරනවා. ඒත් එක්කම තව දෙයක් කරන්න මම පහුගිය ටික free class කරා මේ ළමයි free class වල set මේ join වෙන්නේ 4යි 5යි. එතකොට මම පැයක් එකමාරක් මගේ කාලේ මට වැඩ තියෙනකොට මම ඒ වෙන යෙදෙව්වම ළමයි කිසිම ප්‍රයෝජනයක් නැහැ. මට ප්‍රයෝජනයක්වත් නැහැ. මොකද නේ ඒ ළමයි 4 දිනාට මේ පොඩි ළමයි ප්‍රමාණය. ඒ නිසා ලංකාවේ ළමයිට ලංකාවේ කට්ටිය නොමිලේ ඉගෙනුවාන් පස්සේ කිසිම දෙයක අගයක් නැහැ. ඒක වටිනාකමක් නැහැ. ඒ නිසා මමත් තීරණය කරා. හැබැයි මම මේකේදී ඔයගොල්ලන්ට මේ දිගට මේ වැඩේ කරගෙන යනවා. ඒ නිසා ඒක ගැටලුවක් නැහැ. අර IELTS වගේ තරඟ විභාග ලියලා රටේට බලාපොරොත්තු වෙන කට්ටියට වෙනම group class කරනවා online. මේ class එක join වෙන්න පුළුවන්. ඒත් එක්කම O level ළමයිට කරන class එකක් තියෙනවා. ඒ වල join වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට එහෙම ඒ වල join වෙන්න බැරි නම් free card මම free card සෑහෙන ප්‍රමාණයක් දීලා තියෙනවා. ඉතින් ඒ free class මේ free card දෙන class එක join වෙන්න. ඒ නිසා මතක තියාගන්න මේ වැඩේ හරියට කරගන්න ඉංග්‍රීසි ටික මේ මම කියලා දෙන විදිහට. alright එහෙනම් බලන්න English grammar කියන වීඩියෝ ටික බලන්න. ඉතින් අදත් මම ඔයගොල්ලොත් සාකච්ඡා කරන English dialogue එක බලන්න. ඉතින් අද ඉතාලම වැදගත් dialogue එකක්. දැන් ඔයගොල්ලන්ට පළවෙනි dialogue එක මතකයේ තියෙනවා. මේ බලන්න. Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? මේ where do you live කියන වාක්‍ය ළමයි present simple වාක්‍යය. දැන් මෙතනදී මම present simple උගන්වන්න යන්නේ නැහැ. මම වගේ English grammar යටතේ මම present simple නැවත ඒ කියන්නේ අර මගේ උගන්වන order එකට අනුව මම මේක කරගෙන යනවා. මම නිකන් මෙතනදී චුට්ටක් කියනවා මේ ගැන. වෙනම active voice කරනකොට ඒක කරනවා. Where do you live? ඔයා කොහෙද පදිංචි වෙලා ඉන්නේ? නැත්නම් ඔයා කොහෙද ජීවත් වෙලා ඉන්නේ? නේ? නැත්නම් ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? දැන් මතක තියාගන්න මේ ඉංග්‍රීසිය ගැන පමණක් අවධානය යොමු කරන මේ සිංහල එක just idea එක කරගෙන මේක delete කරලා දාන්න. ලියා ගන්න ඕනේ ඉංග්‍රීසිය පමණයි. මේ සිංහලෙන් ඒව බලලා ඉංග්‍රීසිය පරිවර්තනය කරන්න යන්න එපා. ඒක වැරදි ක්‍රමයක්. මම මේ ඔයගලන්ට දීලා තියෙන්නේ මේකේ අදහස විතරක් ගන්න. මේක අමතක කරලා දාන්න සිංහල කොටස. ඉංග්‍රීසිය විතරක් ලියා ගන්න. මම මේ දෙකම දැම්මේ මුකුත් නොදන්න සිස්සෙක්ට මට කීප දෙනෙක් කිල්ලීමක් කරලා තිබුණා සර් අපිට සමහරක් ඒවා ඉංග්‍රීසියෙන් මේවකට අමාරු ටිකක් දාන්න අපි ටිකක් පුරුදු නම් පස්සේ සිංහල එක අමතක කරලා දානවා කියලා. නිසා ඒ කීමට තමයි මම මේක දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ ඉංග්‍රීසියෙන් විතරක් ලියා ගන්නම. පැහැදිලිද මේ? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? කොහෙද? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? නේ at පේරාදෙණිය. එහෙම අපිට කෙටියෙන් උත්තර දෙන්න පුළුවන්. නැත්නම් I live at පේරාදෙණිය කියන්න පුළුවන්. නේ අපි සාමාන්‍යයෙන් where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? at පේරාදෙණිය. කටුගස්තොට at කටුගස්තොට. නේ at ගලහ. at පිලිමතලාව. නේ at පේරාදෙණිය වගේ ඒවා භාවිත කරන්න පුළුවන්. ඊට පස්සේ අපි අහනවා කොහොමද නුවර පාරද ජීවත් මේ? දැන් ඔයා ඉන්නේ නුවර පාරේද? දැන් අපි මේවත් ළමයි ප්‍රැක්ටිකලි කොහොමද දාන්නේ? නේ on the candy road. කොහොමද දාන්නේ? on the candy road. දැන් මේක නිකන් මේ conversation එක ගලාගෙන යනවා නිරායාසයෙන්. එහෙම තමයි මේක මේ හැදිලා තියෙන්නේ. බලන්න. Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? at පේරාදෙණිය. පේරාදෙණිය මම ජීවත්. නැත්නම් I live at පේරාදෙණිය. නේ? ඊට පස්සේ අහනවා මේ on the candy road නුවර පාරද ජීවත් වෙන්නේ? No, නෑ. by the side of the ගලහ road. නෑ මම ජීවත් වෙන්නේ ගලහ පාරයිනේ. by the side of කියන්නේ අයිනේ. නේ? මම ජීවත් වෙන්නේ පේරාදෙණිය පාරයිනේ. එහෙනම් කොහමද? by the side of the ගලහ road. by the side of the පේරාදෙණිය road.
නේ by the side of the මාතර road, by the side of the goal road, නේ by the side of the තනමල්ල road. එහෙනම් නෑ මම ජීවත් වෙන්නේ ගලහපාරයිනේ. ඔයගලන්ට කියන්න පුළුවන් මම ජීවත් වෙන්නේ තනමල්ල පාරයිනේ. නේ ඊට පස්සේ අහනවා near the campus. campus එක කිට්ටුවද ජීවත් වෙන්නේ? near the campus. ඉස්පිරිතාලේ කිට්ටුවද? near the hospital. බැංකුව කිට්ටුවද? near the bank. නේ අපිට කියන්න පුළුවන් පන්සල කිට්ටුවද? near the temple. නේ දැන් do you live නේ do you live near the campus කියන එක ළමයි මේ කෙටියම දාලා තියෙන near the campus කියලා එහෙම භාවිත කරන්න පුළුවන්. ඒ නිසා මේ දාමේ ක්‍රමානුකූල step by step ඔයගොල්ලෝ මේ build up කරගෙන යන්නේ. මේ near the campus campus එක කිට්ටුවද? yes a 5 minutes walk to the campus. ඔව් campus එකට විනාඩි 5ක පයින් යන දුර. දැන් මම මේ ඔයගොල්ලන්ට ඉංග්‍රීසියෙන් විතරයි කියන්නේ. මම සිංහල වාක්‍ය ටික බලලා ඉංග්‍රීසියට පරිවර්තනය කරලා නැහැ. මේක තමයි මම මේ ඉංග්‍රීසි එක තමයි මේ සිංහලෙන් කියන්නේ. ඒ නිසා ඉංග්‍රීසි එක ගැන විතරක් අවධානය යොමු කරලා මේ සිංහල එක ටිකක් මේක කියලා හුරු වුණාන් පස්සේ මේක ලියා ගන්න එපා. පැහැදිලිනේ? රයිට්. ඔයගොල්ලෝ සිංහලෙන් හිතලා ඉංග්‍රීසි ගන්න කිව්වොත් බෑ වැඩි ළමයි. මේක අමතක කරන්න මේ හැබැයි මේ තියෙන සිංහල ටික. මම මේක දුන්නේ අර පුකුත්ම බැරි කට්ටියට චුට්ට බෑනේ. ඒ නිසා. මේ yes a 5 minute walk to the campus. විනාඩි 5ක පයින් යන දුර. විනාඩි 4ක පයින් යන දුර පෙරදෙන ඉස්පිරිතාලට. yes a 4 minute walk to the පෙරදෙනිය hospital. නේ මහජන බැංකුවට විනාඩි 8ක පයින් යන දුර. yes නේ a 8 minute walk to the මහජන bank. නේ people's bank. ඊට පස්සේ is that your parental home? is that your parental home? ඒක ඔයාගේ කාගේද? is that your parental home? අපි කියනවා ඒක ඔයාගේ මහා ගෙදරද? එහෙනම් කොහොමද is that your parental home කියලා කියන්නේ? ඒක ඔයාගේ මහා ගෙදරද කියන කාරණය. is මුලට is that your parental home? no that is a rented house. නෑ ඒක කුලියට ගත්ත ගෙදරක්. නේ no that is a rented house. දැන් බලන්න මේව ඉතාම වැදගත් මේ ඩයලොග්ස් ටික. මේක මේ මම හදපු එකක් නෙවෙයි ළමයි. මම මේ පොතකින් අරගෙන දාලා තියෙනවා. මම මේ පොතේ විස්තර ඔක්කොම දාලා තියෙනවා. ඒතර මේ ඩයලොග් හදපු එකේ ක්‍රීඩ් එක මේ තියෙන ඕතට යන්න ඒක මට කිසිම අයිතියක් නැහැ. මගේ වගේ ඉදිරිපත් කරන්න. නමුත් මම මේ උපයෝගී කරගන්නේ ඔයගලන්ට ඉංග්‍රීසි උගන්වන්න මේ හෙල්ප් එකට. ඒ ඔයගොල්ලෝ මේ විදිහට කරගෙන මම විතර මේව නිකම්ම මේව උගන්වනවා ව්‍යාකරණ පැහැදිලි කරනවා. ඒකයි විතර වැදගත් එක. දැන් ඔයගොල්ලෝ මේ ඩයලොග් ටික පොත අරගෙන කටපාඩම් කරගන්න නෙවෙයි. මම මේ උගන්වනකොට ඔයගොල්ලන්ට මොකද වෙන්නේ? මේවල මම කියලා දෙනවා කොහොමද මේක භාවිත කරන්නේ කියන කාරණේ. පැහැදිලිද? මේ බලන්න ඕන ආයෙ පාරක් කියනවා. where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? පැහැදිලිද? දැන් මෙතන අපිට where do you live කියනවා කොහෙද ජීවත් වෙන්නේ? අපිට දැන් what දැම්මොත් නේ අපි what do you eat? ඔයා මොනවද කන්නේ? පැහැදිලිද? what do you do? ඔයා මොනවද කරන්නේ? එතකොට මේ where කියන එක අපිට දාන්න what. එතකොට මේ ටිකත් වෙනස්වා. දැන් මෙතනදී where do you live? where do you go? ඔයා කොහෙද යන්නේ? නේ? right. where do you live? මතක තියාගන්න where කියන පදේ මුලට අරගෙන මෙන්න මේ where කියන පදේ මුලට අරගෙන ඒකෙන් පස්සේ ළමයි ප්‍රශ්නාර්ථයක් විදිහට තමයි මෙන්න මේ වාක්‍ය ලියන්නේ. කොහොමද? where do you live? මේවා අපි ලියන විදිය මගේ ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ මම උගන්වනවා. එතකන් ඉවසලා ඉන්න. මම මේ ඔක්කොම පටලවන්නේ නැහැ. where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? at පේරාදෙනියේ නුවර පාරද? on the candy road? no by the side of the galah road. නෑ ගලහ පාරයිනේ. campus එක කිට්ටුවද? near the campus එක කිට්ටුවද? ඔව් නේ campus එකට විනාඩි 5ක පයින් යන දුර. yes a 5 minute walk to the campus එකට විනාඩි 5ක පයින් යන දුර. is that your parental home? මේ ඒක ඔයාගේ මහා ගෙදරද? parental home කියන මහා ගෙදරද? නේ no that is a rented house. නෑ කුලියට ගත්ත ගෙදරක්. ඒ නිසා ඔයගොල්ලෝ මේක මතක තියාගන්න. පැහැදිලිනේ? ඒ නිසා ඔයගොල්ලෝ මේක මතක තියාගන්න. ඒත් එක්ක මතක තියාගන්න මගේ channel එක ඔයගොල්ලෝ තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. නේ English from Europe යුරෝපේ ඉඳන් ඉංග්‍රීසි. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරන්න. ඉතින් මගේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම share කරන්න, like කරන්න, comment එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ගේ comment එක අපිට තාම වැදගත්. මොකද මම මේක මේ YouTube එකේ දාන වීඩියෝ වලින් මට කිසිදු මුදල් හමුවීම සිද්ධ වෙන්නේ නැහැ. මම නොමිලේ උගන්වන්නේ. free කිසිදු ගුරු මොස්ටිකින් තොරව. ඒත් එක මගේ paid class උත් තියෙනවා. මොකද මට 100%ක්ම free කරන්න බෑ ළමයි. මම මේ වෙස්සන්තර නෙමෙයි. හැබැයි ඔයගොල්ලන්ට මම free YouTube එකේ ඔයගොල්ලන්ට
හිත මේ ඔයගලන්ට ගුරු මුස්තකින් තොර මම YouTube එකේ සම්පූර්ණ වීඩියෝ මාලාව උගන්වනවා. ඊට අමතරව විශේෂ අවස්ථා තියෙන IELTS සහ O level ළමයිට මගේ ප්‍රයිවට් ක්ලාස් එක මම නෝර්වේ දැන් ඔන්ලයින් කරන ඒවා. ඉතින් ඒවට ඔයගලන් ජොයින් වෙන්න පුළුවන්. ලංකාවට ආවට පස්සේ අපිට ලංකාවේ මගේ ෆිසිකල් ක්ලාස් වල එන්න පුළුවන්. තව අවුරුදු කීපයක් මම මෙහෙ ඉන්න මගේ උපාධි සම්පූර්ණ වෙනකම්. ඉතින් ඔයගලන්ට මම මතක් කරන්න කැමති මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. English from Europe Sameera Sandaruwan. නෝර්වේ ඉඳන් එන අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.